ආයිබෝන් හැමෝටම ඔයාලා අදත් මේක එකතු වෙන්නේ SL Tutorial YouTube channel එකෙන් අරන් එන තවත් එක් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලට පේනවා අද අපේ ස්ටුඩියෝ පොඩ්ඩක් අලුත් වෙලා තියෙනවා. ඉතින් මේ අලුත් වෙච්ච ස්ටුඩියෝ එකේ අරන් එන පළවෙනි වීඩියෝ එක තමයි මේ. එහෙනම් අද අපි කතා කරමු කොහොමද රුපියලක්වත් අතේ නැතුව අපේම කියලා ඔන්ලයින් ව්‍යාපාරයක් පටන් ගන්න කියන එක ගැන. එහෙනම් රැඳිලා ඉන්න දිගටම අපි යමු වීඩියෝ එකට. Yeah, you've watched me break 1,000 times. Now I'm all ඉතින් ඔයාලා මේ කාලේ කොරෝනා පීරියඩ් එකක් ඔයාලා ගත කරා. ඒ වගේම 2020 ජනවාරි වල ඉඳන්ම ඔයාලා ගොඩක් ගේ ඇතුලේ ගත කරපු ජීවිතයක් තමයි ගත කරේ. ඉතින් මෙන්න මේ ජීවිතයේදී ඔයාලා ගත කරපු කාලය ඇතුළේදී ඔයාලට අහන්න දකින්න හම්බෙච්ච වචනයක් තමයි මේ drop shipping කියන වචනේ. ඉතින් මෙන්න මේ අහන්න හම්බෙච්ච වචන ගැන තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම ඔයාලට කොහොමද මේ වගේ ඩ්‍රොප් ෂිපින් කරන්න කියන එක ගැන පුංචි පැහැදිලි කිරීමක් කියලා දෙන්නයි තමයි අද මම මේ වීඩියෝ එක සකස් කරන්නේ. ඉතින් ඔයාලා ඩ්‍රොප් ෂිපින් කරලා තියෙන කෙනෙක් නම් ඒ වගේම කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඒ වගේම ඔයා ඩ්‍රොප් ෂිපින් කරපු කෙනෙක් නම් ඔයාගේ ෆීලිං එක කියන්නේ ඔයා කොහොමද මේකෙන් ලාභයක් ලැබුවද නැත්නම් ලොස්ට් වුණාද ඒ දේවල් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක පටන් ගන්න කලින් පුංචි දෙයක් කියන්න දෙනවා. ඒ තමයි ඔයාලා තාමත් SL Tutorial YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා subscribe කරලා ඊට හැපෙන දේ notification bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාලා subscribe කරන්න ඕනේ. ඔයාලා මේ channel එකට අලුත් කෙනෙක් නම් විතරයි. එහෙනම් අද අපි කතා කරමු drop shipping ගැන. drop shipping කියන දේ ගැන කතා කරොත් එහෙනම් මේක පැහැදිලි කරන්න තියෙන හොඳම විදිහ තමයි උදාහරණයක් එක්ක. උදාහරණයකට ඔයාලා ගන්න ඔයාලා දැකලා තියෙනවා ඔය ලේඩිස්ලා බඳින සාමාන්‍යයෙන් ලස්සන ගල් අල්ලපු watch තියෙනවා. ඉතින් එන්නේ watch එකක් ඔයාලට සාමාන්‍යයෙන් AliExpress එකෙන් ගන්න පුළුවන් ඩොලර් 3කට 4කට වගේ පුංචි මුදලකට. සාමාන්‍යයෙන් මේ ඒෂියන් රටවල් වලට ඒගොල්ලෝ ship කරද්දී පොඩි shipping charge එකක් charge වෙනවා. ඒ වුණත් ඒක ඩොලර් 5කට වැඩි වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මෙන්න මේ ප්‍රොඩක්ට් එක දැක්කට පස්සේ ඔයාලට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක අරගෙන eBay එකේ sell කරන්න. ඉතින් eBay එකේ sell කරන්න නම් ඔයාලට තියෙන්න ඕනේ පිලිපීන් විදියට හදපු PayPal account එකක්. ඒ වගේම eBay එකේ seller account එකක්. ඉතින් මෙන්න මේ දෙකම ඔයාලට තියෙනවා නම් ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේ AliExpress එකේ තියෙන ප්‍රොඩක්ට් එක eBay එක හරහා ඔයාලට ලාභයක් තියාගෙන විකුණන්න. ඉතින් මෙන්න මේ දෙයට තමයි අපි drop shipping කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ drop shipping කරන්නේ කොහොමද කියන එක ගැන තමයි දැන් අපි කතා කරන්න යන්නේ. ඉතින් drop shipping කරන්නේ ඔයාලා අර විදිහට AliExpress එකේ තියෙන winning product එකක්. ඒ කියන්නේ දැක්කම ගන්න හිතෙන, ගන්න ආස හිතෙන, ඒ වගේම සාමාන්‍යයෙන් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන ප්‍රොඩක්ට් එකක් තෝරගෙන ඔයාලා eBay එකේ හරි Shopify store එක හරි ඒක ලිස්ට් කරනවා. ඉතින් ඒ ලිස්ට් කරාට පස්සේ ඒ store එකට එන කට්ටිය නැත්නම් eBay වෙබ්සයිට් එකට එන කට්ටිය මෙන්න මේ ප්‍රොඩක්ට් එක දැකලා ඔයාගෙන් ඒ ප්‍රොඩක්ට් එක ඕඩර් කරනවා. ඔයාට සල්ලි ගෙවලා ඔයාගේ ලිස්ටින් එකෙන් ඒ ප්‍රොඩක්ට් එක එයාලා ඕඩර් කරනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඒ ඕඩර් කරපු කෙනාගේ details AliExpress එකේ ඒ අදාළ ප්‍රොඩක්ට් එකට දාලා ඒ ප්‍රොඩක්ට් එක කෙලින්ම AliExpress එක හරහා අර eBay එකේ ඕඩර් කරපු කෙනාගේ ගෙදරට යවන්නේ. ඉතින් මේ සරලවම drop shipping කියන්නේ මෙන්න මේකටයි. ඉතින් එහෙම කරාට පස්සේ ඔයාලට පුළුවන්කම තියෙනවා සාමාන්‍යයෙන් ඩොලර් 3ක 4ක ප්‍රොඩක්ට් එකක් eBay එකට ඩොලර් 10කට 15කට දාලා සැලකිය යුතු මුදලක් එක ප්‍රොඩක්ට් එකකින් උපයන්න. සාමාන්‍යයෙන් ආසන්න වශයෙන් ඩොලර් 10කට කිට් වෙන මුදලක්. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් drop shipping කියන දේ කරලා මාසෙකට සැලකිය යුතු මුදලක් උපයන්න. ඉතින් මේ drop shipping කියන කාරණාව තව දුරටත් කතා කරොත් එහෙම ඔයාලට drop shipping කරන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. ඒකෙන් ප්‍රසිද්ධම සහ ලේසිම විදිහ තමයි eBay drop shipping කියන්නේ. ඒ වගේම තව විදිහක් තියෙනවා. ඒ තමයි Shopify drop shipping කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Shopify වල drop shipping store එකක් හදන්නත් පුළුවන්. ඒ වගේම eBay එකේ sell account එකක් හදලා eBay එකේ drop shipping කරන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ දෙකෙන් සාර්ථකම දේ විදිහට මම නම් අත්දැකීමෙන් දන්නේ eBay එකේ drop shipping කරන එක තමයි සාර්ථකම වැඩේ. ඉතින් සාමාන්‍යයෙන් Shopify වල drop shipping store එකක් කරනවා නම් ඔයාලට මාසෙකට රුපියල් 6000ක 7000ක නැත්නම් රුපියල් 20000කට ආසන්න වෙන මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. මොකද ඔයාලා වෙබ්සයිට් එකක් හැදුවා කියලා ඔයාලා drop shipping store එකක් නිර්මාණය කරා කියලා ඔයාලට ඒකට ට්‍රැෆික් ගෙන්නව ගන්න අමාරුයි. ඒ කියන්නේ ඕගනික් ට්‍රැෆික් එක ඔයාලට ගෙන්න ගන්න අමාරුයි. ඉතින් ඒකට ඔයාලට පුංචි උපක්‍රම පාවිච්චි කරන්න වෙනවා. ඒ වගේම Facebook boosting, එතකොට Instagram influencer වගේ කට්ටිය
පාවිච්චි කරලා ඔයාලගේ ප්‍රොඩක්ට් එක ඔයාලගේම බ්‍රෑන්ඩ් එකක් විදිහට නිර්මාණය කරලා සිංගල් ප්‍රොඩක්ට් ස්ටෝර් එකක් හරි මල්ටි ප්‍රොඩක්ට් ස්ටෝර් එකක් හරි නිර්මාණය කරලා ඒකට ට්‍රැෆික් එක ගෙන්නවගෙන ඒක නිකම්ම ට්‍රැෆික් එක ආවට වැඩකුත් නැහැ. අනිවාර්යයෙන්ම මේ බාණ්ඩයක් දැකලා මිලදී ගනී කියලා හිතන කට්ටියව තමයි අපි ගෙන්නව ගන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි ඩ්‍රොප් ෂිපින් ස්ටෝර් එකකට Facebook ඇඩ් කැම්පේන් එකක් කරද්දී සාමාන්‍යයෙන් ටාගට් කරන්නේ USA කැනඩා ඒ වගේ ඕඩියන්ස් එකක්. ඉතින් ඒ වගේ ඕඩියන්ස් එකට ඇඩ් පෙන්වන්න ගියපුවාම සැලකිය යුතු මුදලක් වැය වෙනවා. ඉතින් මේ වගේ දේවල් එක බලපුවාම Shopify dropshipping store එකක් කරන එක සාමාන්‍යයෙන් එක්ස්පෙන්සිව් වැඩක්. ඒකට සාමාන්‍යයෙන් ආසන්න වශයෙන් $100ක වගේ මුදලක් මාසිකව ඔයාලට වැය කරන්න වෙනවා. ප්ලගින්ස් වලට, තීම්ස් වලට, ඒ වගේම Facebook ඇඩ් කැම්පේන්ස් වලට, ඒ වගේම තවත් අනෙකුත් වියදම් එක්ක බලද්දි සාමාන්‍යයෙන් ආසන්න වශයෙන් $100ක මුදලක් ඔයාලට වෙන් කරන්න වෙනවා ඔයාලට ලැබෙන ලාභයෙන් මෙන්න මේ Shopify dropshipping store එක සඳහා. ඉතින් ඊට වැඩිය ලේසි ක්‍රමයක් තමයි ඔයාලට eBay එකේ winning products 3-4ක් list කරලා ඒ eBay එක හරහා sell කරලා ලාභයක් ගන්න. ඉතින් මේකට ඔයාලට ඕන වෙන්නේ පිලිපීන් විදියට හදපු PayPal account එකක්. ඒ වගේම eBay dropshipping වලට නිර්මාණය කරපු eBay selling වලට නිර්මාණය කරපු seller account එකක් විතරයි. ඉතින් මේකෙදි ඔයාලට පුළුවන් eBay එකේ ඔයාලා AliExpress නැත්නම් Alibaba වගේ site වලින් තෝරගන්න ප්‍රොඩක්ට් කීපයක් eBay එකේ ලිස්ට් කරලා ඒ ලිස්ටිං වලට සාමාන්‍යයෙන් එන ඕඩර්ස් ප්‍රමාණය බලලා ඔයාලට ඒ ඕඩර්ස් ඒවා සැලකිය යුතු මුදලක් PayPal හරහා ඔයාලට ලංකාවට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකට තමයි eBay dropshipping කියන්නේ. ඒ වගේම Shopify account එකක් හදලා Shopify dropshipping store එකක් හදලා කරන දේ තමයි අපි Shopify dropshipping කියන්නේ. ඉතින් මෙන්න මේ දෙවිදිහටම ඔයාට ඩ්‍රොප්ෂිපින් කරන්න හැකියාව තියෙන ඒ වගේම සාමාන්‍ය සැලකිය යුතු මුදලක් වලට මාසිකව ආදායමක් විදිහට ලබා ගන්නත් මෙන්න මේ දෙක හරහා හැකියාව තියෙනවා. හැබැයි පැහැදිලිව කියන්න ඕනේ මේ දෙක විතරක් නෙමෙයි ඩ්‍රොප්ෂිපින් කරන්න තියෙන එකම ක්‍රම දෙක තවත් ක්‍රම තියෙනවා. ඉතින් ඒ ක්‍රම ගැනත් ඔයාලට දැනගන්න ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම drop services ගැන දැනගන්න ඕන නම් drop services කරන වෙබ්සයිට්ස් තියෙනවා 5 වගේ sites වලත් අපිට drop services කරන්න පුළුවන්. ඒ වගේ දේවල් ගැන දැනගන්න ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඒ ගැනත් වීඩියෝ එකක් ළඟදීම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව කතා කරන්න ඕන වැදගත්ම කාරණයක් තමයි drop shipping store එකකට නැත්නම් eBay seller account එකකට product එකක් add කරද්දී අපි මොන වගේ product එකද තෝරගන්න ඕන කියන එක ගැන. අපි ප්‍රොඩක්ට් එකක් තෝරගන්න ඕනේ අනිවාර්යයෙන්ම සාමාන්‍යයෙන් දැක්කහම ගන්න හිතෙන ඒ වගේම මිනිස්සෙක්ට යූස්ෆුල් වෙනවා කියලා හිතෙන ප්‍රොඩක්ට් එකක් තමයි අපි තෝරගන්න ඕනේ. ඉතින් ඒ වගේ ප්‍රොඩක්ට් එකක් තෝරගත්තාම ඒ ප්‍රොඩක්ට් එක සෙල් වෙන සම්භාවිතාව ගොඩක් වැඩි. ඒ කියන්නේ ඔයාලට ඕගනික් ට්‍රැෆික් එක හරහා වුණත් ඔයාලට මේ භාණ්ඩේ සෙල් කරගන්න තියෙන හැකියාව බොහෝ දුරට වැඩි වෙනවා විනිං ප්‍රොඩක්ට් එකක් ඔයාලා තෝරගත්තොත් එහෙම. ඉතින් ඒ විදිහට ප්‍රොඩක්ට් එකක් තෝරගන්න එක තමයි මෙතන තියෙන ලොකුම චැලෙන්ජ් එක. මේ විදිහට ප්‍රොඩක්ට් එකක් ඔයාලා තෝරගත්තොත් ඔයාලට මේ ඩ්‍රොප් ෂිපින් කරනවා කියන එක මහා අරුමයක් වෙන්නේ නැහැ. මොකද මෙන්න මේ ගොඩක් කට්ටිය මේ වැඩේ අසාර්ථක කරගන්න පළවෙනි හේතුව වෙන්නේ විනිං ප්‍රොඩක්ට් එකක් තෝර නොගැනීම. ඉතින් මෙන්න මේ විනිං ප්‍රොඩක්ට් එකක් තෝරගත්තොත් එහෙම ඔයාලට මේ ඩ්‍රොප් ෂිපින් කියන දේ ඉතාමත් පහසුවෙන් කරන්න හැකියාව තියෙනවා. මේක පහසුවෙන් කිව්වට මේක ගොඩක් සරලව ගන්න එපා. මොකද මේ වෙනකොට ඩ්‍රොප් ෂිපින් කියන ෆීල්ඩ් එකේ කම්පිටිෂන් එක ගොඩක් වැඩි. ඒ වගේම ඩ්‍රොප් ෂිපින් කරන කට්ටියත් මේ වෙනකොට විශාල සංඛ්‍යාවක් ඉන්නවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලගේ ප්‍රොඩක්ට් එකක් කොච්චර හොඳ වුණත් ඔයාලගේ ප්‍රොඩක්ට් එක සෙල් වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් අඩුයි. ඒ හින්දා මේ ඩ්‍රොප් ෂිපින් කියන දේ හරහා සාර්ථක වෙන්න තියෙන ඉඩකඩ යම් තාක් දුරකට අඩුයි. ඒ හින්දා ඔයාලගේ උනන්දුව කැපවීම උත්සාහය ගොඩක් වැදගත් වෙනවා ඔයාලා මේ ඩ්‍රොප් ෂිපින් ස්ටෝර් එකක් කරනවා නම් නැත්නම් eBay එකේ ඩ්‍රොප් ෂිපින් කරනවා නම්. ඉතින් මෙන්න මේ බේසික් දේවල් ටික තමයි ඩ්‍රොප් ෂිපින් ගැන කියලා දෙන්න ඔයාලට තියෙන්නේ. ඉතින් ඩ්‍රොප් ෂිපින් ගැන ෆුල් ටියුටෝරියල් මාලාවක් ඔයාලට ඕනේ නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මම කලින් කිව්වා වගේ ඩ්‍රොප් සර්විසස් ගැන ඔයාලට දැනගන්න ඕන නම් ඩ්‍රොප් සර්විසස් ගැන ඉගෙන ගන්න ඕන නම් අනිවාර්යෙන්ම ඒකත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කියන්න. මම ඒ ගැන ඔයාලට වීඩියෝ එකක් ළඟදිම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ අපේ අලුත් වෙච්ච ස්ටුඩියෝ එකේ ස්ටුඩියෝ ටුවර් එකක් අවශ්‍ය නම් ඒකත් කියන්න. ඒකත් මම ඔයාලට ළඟදිම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා දන්න වෙන්නේ මේ ඩ්‍රොප් ෂිපින් ගැන, eBay selling ගැන මීටත් වැඩිය ගොඩක් ලොකු දේවල්. ඉතින් මේ හැම දෙයක්ම අපි පල්ලෙහා
කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරමු. ඒ වගේම මම මේ කියපු දේවල් වල මොකක් හරි වැරද්දක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් නිවැරදි කරන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් එහෙනම් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. එතකොට ඔයාලට මේ වගේ දාන වීඩියෝස් ඔයාලා ගාඩම notification එකක් විදිහට ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. ජය වේවා. I've been all around the globe trying to protect your soul.